ඔබේ ජීවිතේ මේ අවුරුද්ද පටන් ගද්දිම අරමුණු බොහොමයක් තියෙන්නට ඇති. ඒ අරමුණු අතර මම මේ අවුරුද්ද සෞඛ්‍ය සම්පන්නව සහ නිරෝගීමත්ව ගත කරනවා කියන කාරණය ඔබේ ලැයිස්තුවේ තිබිය යුතුම කාරණයක්. ඉතින් සෞඛ්‍ය සහ නිරෝගීකම ගැන කතා කරනකොට ඔන්න මෙඩිකෙයාර් 2026 ජාත්‍යන්තර සෞඛ්‍ය ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන් මේ අයුරින් නොමිලේ මහජනතාවට විවෘත වෙනවා කියලා මතක් කරනවා. උදෑසන 10 සිට රාත්‍රී 7 වෙනකන් ඔබට අවස්ථාව තියෙනවා මේ ප්‍රදර්ශනයත් සමග එකතු වෙන්න. ඉතින් ඒ වගේම මතක් කරනවා මේ ප්‍රදර්ශනයත් සමග රාජ්‍ය අංශය සහ පෞද්ගලික අංශය කියන දෙවර්ගයම එකතු වෙලා තමයි මේ ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන්ම සූදානම් කරලා තියෙන්නේ. ඔබට ඇති සෞඛ්‍ය ගැටලු වලට පිළිතුරු හොයනවා නම් ඔබ ආ යුතුම තැනක් තමයි සෞඛ්‍ය ප්‍රදර්ශනය මෙඩිකෙයාර් 2026 කියලා කියන්නේ. ඉතින් ඔන්න ඒ වගේම මතක් කරනවා අනිවාර්යයෙන්ම මෙඩිකෙයාර් 2026 මාර්තු 6 7 8 කියන තෙදින පුරාවටම පැවැත්වෙනවා BMICH පරිශ්‍රයට ඔබගේ සෞඛ්‍ය ගැටලු වලට විසඳුම් ලබා ගන්න එන්න කියලා ඉතාමත් ආදරෙන් මතක් කරනවා.